අයිබෝන් පිළිගන්න අද ගැජට් උපකේන්ද්‍රය. හරි. අද බලමු කොහොමද වාහනයක charging system එක තියෙන්නේ. එහෙම නැත්නම් alternator system එක. හරි. මේ alternator system එක යන්නේ ඉස්සෙල්ලා අපි නිකන් සරලව කතා කරමු. මොකද්ද මේ alternator system එක කියන්නේ කියන. අපි ගමු අපේ mobile phone එක. mobile phone එක ගත්තොත් mobile phone එක පාවිච්චි කරද්දී ඒක බැටරි බහිනවා. ඊට පස්සේ අපි ආයි එකකින් වැඩ කරනවා. අපි ආයි බැටරි charge කරලා තමයි වැඩ කරන්නේ. ඒ වගේ තමයි. අපි වාහනේ බැටරිය බලා ගන්නකොට ඒ වාහනේ බැටරිය අපි විවිධ සිස්ටම් වලට අපි අවශ්‍ය විදුලිය ලබා ගත්තී බැටරිය ඩෙඩ් වෙනවා. ඒ ඩෙඩ් වීම නැවතීම තමයි මේ ඕල්ටර්නේටර් එක වාහනයකට ඇඩ් වෙන්නේ. අපි ඊට අමතරව කතා කරොත් එහෙම ඕල්ටර්නේටර් වෙන කාර්යය ගැන වාහනේ ස්ටාර්ට් එකේ තියෙන වෙලාවෙදී වාහනයට අවශ්‍ය විදුලිය සැපයීම තමයි මේ ඕල්ටර්නේටර් එකේ වැදගත්ම කාර්යය වන්නේ. අපි කතා කරොත් එහෙම ඊට පස්සේ මේ අපේ ඕල්ටර්නේටර් එක එන්න ඉස්සෙල්ලා මේකේ වාහනේ මොකද තිබ්බේ වාහනේ බැටරි charge වෙන කියන එක ගැන චුට්ටක් බලමු. වාහනේට ඕල්ටර්නේටර් එක එන්න ඉස්සෙල්ලා තිබ්බේ ඩයිනමෝ එක. ඒ ඩයිනමෝ එක ඇයි වාහනේ අයින් වුනේ කියන එක ගැන අපි බලමු. ඒ ඩයිනමෝ එක අයින් වුනේ වාහනේ මුල් කාලේදී වාහනේ සාර්ථකව charging system එක විදියට තිබුණත් පස්සේ කාලීනව පස්සේ ඒ වාහනේ විවිධ සිස්ටම් ඇඩ් වෙන්න පටන් ගත්තා. ඒ කියන්නේ AC සිස්ටම් එක, රේඩියේටර් ෆෑන් සිස්ටම් එක. ඒ වගේ ගොඩක් වෝල්ටේජ් කරන ගොඩක් ඇම්පියර් කරන සිස්ටම් ඇඩ් වෙන්න පටන් ගත්තට පස්සේ ඊට පස්සේ වාහනේ අයිඩල් වේගෙදී බැටරි charging මදියක් මදි වෙන්න පටන් ගත්තා. ඒ කියන්නේ high RPM එකේ charge වුණාට අපි ට්‍රැෆික් එකේදී වගේ වාහනේ බැටරි charge වෙන පොඩි මදිවීමක් ගැටලුවක් කියන වාහනේ නවතින්නටම පටන් ගත්තා. ඒතකොට වාහනේ කියන්නේ බැටරි charge වෙන මදි. ඒ කියන්නේ normal high RPM charge වුණාට low RPM එකේදී charge වීමකට මදියක් ඇති වුණා. ඒ ගැටලුව වෙලක් තියෙන සාමාන්‍ය ඕල්ටර්නේටර් එක ඇඩ් උනේ වාහන වලට. හරි. දැන් අපි බලමු කොහොමද මේ ඕල්ටර්නේටර් එක කැලි කරාම තියෙන කොටස් ටික මොනවද කියන එක ගැන. දැන් ඔයාලට පේන ඉමේජ් එකේ එකින් එක කොටස් වල නම්. හරි. අපි එකින් එක කතා ගන්න ඉස්සෙල්ලා අපි බලමු මේ ඕල්ටර්නේටර් එක වැදගත්ම කොටස් හතර. ඒ කොටස් හතර තමයි ස්ටේටරේ, පස්සේ රෝටර් එක, ඩයර් ප්ලේට් එක සහ IC එක. මේ හතර තමයි ගොඩක්ම වැදගත් කාර්ය සිදු වෙන කැලි හතර. අපි ඒ කැලි හතරේ වෙන කාර්ය වෙන වෙනම කතා කරමු. ඒවා පරීක්ෂා කරන විදිහත් අපි ඊට ඉස්සෙල්ලා අපි නිකන් සරලව තේරුම් ගමු කොහොමද මේකේ වෝල්ටේජ් එක හැදෙන්නේ කියන එක ගැන. අපි ගමු අපේ රෝටර් එක. අපි දැන් ඔයාලා පේන රෝටර් එක. ඒ රෝටර් එකට අපි දෙනවා සප්ලයි. කියන්නේ සිප්‍රින් දෙකට අපි නෙගටිව් පොසිටිව් දීලා සප්ලයි දුන්නාට පස්සේ මේක මැග්නට් එකක් වෙනවා. ඒ කියන්නේ මෙයා මැග්නට් එකකටපත් වෙනවා. ඒ මැග්නට් එක වුණාට පස්සේ තමයි අපි ස්ටේටර් එක ගමු. ඊට පස්සේ ඒ ස්ටේටරේ තීත්ති තමයි මෙතනට මේ රෝටර් එක තියෙන්නේ. ඒ කියන්නේ ස්ටේටරේ තීත්ති නිශ්චලව මේ රෝටර් එක බහිනවා. එතකොට මේ රෝටර් එක කැරකෙද්දි තමයි මෙතන විදුලිය නිපදෙන්නේ. ඒ කියන්නේ චුම්බක ශේෂයක් අසල සන්නායක චලනය වීමදී හෝ සන්නාගයක් අතර චුම්බක ශේෂය චලනය වීමදී හෝ විදුලිය නිපද වෙනවා. අන්නේ විදිය තමයි මෙතන වෝල්ටේජ් එක නිපදෙන්නේ. ඒ කියන්නේ මෙයා මැග්නට් එකක්. මෙයා මැග්නට් එක මෙතන ස්ටේටරයට ගිහිල්ලා කැරකෙද්දී මේ ස්ටේටරේ විදුලියක් නිපද වෙනවා. ඒ විදිහට තමයි ඔකේ වෝල්ටේජ් එක හැදෙන්නේ ඕල්ටර්නේටර් එකේ. ඒ කියන්නේ මෙයාගෙන් හැදෙන විදුලිය ඩයර් ප්ලේට් එකට ඩයර් ප්ලේට් එකකින් කියන්නේ මෙයාගෙන් හැදෙන AC විදුලිය ඩයර් ප්ලේට් එකට ගිහිල්ලා ඩයර් ප්ලේට් එකෙන් DC විදුලියක් විදිහට තමයි බැටරියට සපයන්නේ. අපි බලමු දැන් මෙයාගේ ස්ටාර් වයින්ඩින් ඩෙල්ටා වයින්ඩින් කියලා දෙකක් තියෙනවා. ඒවා එන විදියයි මේ රෝටර් එකේ අපි පරීක්ෂා කරන විදියයි අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද මේ ඔක්කොම කොටස් එකින් එක පරීක්ෂා කරන විදිය සහ මේව කොහොමද හඳුනන නරකද කියලා බලන්න කියන එක ගැන අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු. හරි එහෙනම් අපි ඕල්ටර්නේටිව් දෙවෙනි වීඩියෝ එකෙන් හමු.